හැම දිනෙකටම ආයිබෝන් ඔන්න තව අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. මේ වීඩියෝ එකෙන් මම සූදානම් වෙන්නේ ඔබට කියලා දෙන්න සාමාන්‍යයෙන් ගෙවතු වගාවක් විදියට හතු වගාව කරගන්න කියලා. එහෙම නැත්නම් බිම්මල් වගාව. ඉතින් දැන් ඔබ බලනවා ඉතින් මේක කරන්න පුළුවන් වැඩක්ද? සාමාන්‍යයෙන් බිම්මල් හදන්න මේකට වෙනම බිම්මල් ගෘහයක් හදන්න ඕන ලොකු වැඩසටහනක් process එකක් තියෙනවා. මේකත් එක්ක අපිට පුළුවන් ද මේක කරන්න කියලා. සාමාන්‍යයෙන් ඔබ ගෙදර ගෙවතු වගාව කරනවා. ඔය මිරිස්, තක්කාලි, බටු, මෑකරල්, බෝංචි ඔය වගේ නොයෙකුත් පොඩි ප්‍රමාණයට ඔබගේ ගෙදරට අවශ්‍ය කරන ප්‍රමාණය හදා ගන්නවා. හැබැයි කවුරුවත් මම හිතන්නේ නැහැ බිම්මල් හදා ගන්නවා කියලා තමන්ගේ ගෙදර තමන්ගේ පරිභෝජනයට අවශ්‍ය ප්‍රමාණයට. ඔබ කරන්නේ බිම්මල් කඩෙන් අරගෙන අවිලා භාවිතයට ගන්නවා. ඉතින් මෙන්න මේ නිසා මම හිතුවා බොහොම සරලව ගෙදරදී කොහොමද මේ බිම්මල් ටිකක් ගෙදර තමන්ගේ එදිනෙදා පරිභෝජනයට අවශ්‍ය කරන බිම්මල් ටික හදාගන්න කියලා ඔබට සරලව කියලා දෙන්න. මේකට ලොකු දෙයක් අවශ්‍ය නැහැ. ලොකු වියදමක් යන්නේ නැහැ. ඉතින් වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න මම අද කියලා දෙනවා ඔබට කොහොමද ගෙදරදී බිම්මල් හදන්නේ කියලා. ඉතින් ඒ විතරක් නෙවෙයි ඔබට අවශ්‍ය කරන බිම්මල් ප්‍රමාණය ගෙදර වගා කරගෙන මේ බිම්මල් වලින් සොසේජස් එකක් හදන්නේ කොහොමද කියලා පොඩි ඉඟියක් දෙන්න තමයි මේ සූදානම් වෙන්නේ. ඉතින් මේ කතාවට වස්තු බීජය සැපයුවේ පහුගිය දවස්වල මට අපූර්ව තරුණයෙක් මුණ ගැහෙනවා. ඔහු ව්‍යවසායකයෙක්. සාමාන්‍යයෙන් හතු වගාකරුවෝ කොහොමත් ඉන්නවා. ඉතින් මේ බිම්මල් වගාකරුවෝ කරන්නේ බිම්මල් කඩලා සාමාන්‍ය වෙළඳ පොළට දෙන එක එහෙම නැත්නම් කඩවල වලට දාලා විකුණනවා, හෝටල් වලට දෙනවා. මේ ආදී විදිහට තමන්ගේ මේ බිම්මල් අස්වැන්න අලෙවි කර ගන්නවා. හැබැයි මේ තරුණයා ටිකක් සුවිශේෂී. ඔහු උපාධිධාරියෙක්. උපාධියක් අරගෙන රජයෙන් රැකියා ඉල්ලලා උද්ඝෝෂණය කරන කොටසට අයිති වෙන්නේ නැතුව ඔහු අපූර්ව වැඩක් කරලා තිබුණා. ඔහු තමන් බිම්මල් වගාවක් කරන ගමන් ගමේ වටපිටාවේ අනිකුත් අයටත් මේක කියලා දීලා බිම්මල් වගා කරන්න උනන්දු කරලා මේ අනිත් අයගේ බිම්මලුත් ඔහු මිලදී අරගෙන මේ බිම්මල් වලට අපූර්ව අගය එකතු කිරීමක් කරලා තිබුණා. ඔහු බිම්මල් වලින් සොසේජස් හදන ව්‍යාපාරයක් මේ වෙනකොට පවත්වාගෙන යනවා. ඉතින් මෙන්න මේක බලන්න මම ගියහම මට හිතුණා මේක ගැන ඔබ ටිකක් උනන්දු ඇති කියලා ඔබට බිම්මල් හදා ගන්න ඕන නම් ගෙදරදී කොහොමද සරලව බිම්මල් හදා ගන්න හැටි කියලා දෙන්න. ඉතින් ඊට අමතරව channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. මේ වීඩියෝ එකෙන් පස්සේ තව දවස් කිහිපයකින් මම අනිත් වීඩියෝ එක දාන්නම් මම අර කියපු තරුණයා. එහෙම නැත්නම් ඒ බිම්මල් සොසේජස් නිෂ්පාදකයාගේ නිෂ්පාදන ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ කොහොමද කියන එක සහ ඔහු සමග කරපු සම්මුඛ සාකච්ඡාව මම ඊළඟ වීඩියෝ එක විදිහට දාන්නම්. අද ඔබට කියලා දෙනවා කොහොමද ගෙදරදීම බිම්මල් හදාගන්න කියලා. ඊට අමතරව ගෙදරදී කොහොමද බිම්මල් හදලා ඒවෙන් සොසේජස් හදාගන්න කියලා පොඩි ඉඟියකුත් දෙනවා. එහෙමනම් අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එකට යන්නට කලින් මතක් කරන්න ඕන channel එකට අලුත් කෙනෙක් නම් මේ වගේ වීඩියෝ මගේ channel එකේ දිගටම බලා ගන්න හම්බ වෙනවා. channel එක subscribe කරලා දිගට මාත් එක්ක රැඳිලා ඉන්න. ඒ වගේමයි වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්න, comment එකක් දාන්න. තව කෙනෙකුට බලන්න හොඳයි කියලා හිතෙනවා නම් share කරන්න. එහෙමනම් අපි යමු වීඩියෝ එකට. ගෙදරට අවශ්‍ය කරන බිම්මල් ගෙදරදීම සකස් කර ගැනීම සඳහා අපට වගා මාධ්‍ය විදිහට භාවිතා කරන්න පුළුවන් සුලභම දේ තමයි පිදුරු. සාමාන්‍යයෙන් අපේ රටේ ඕනම ප්‍රදේශයකදී පිදුරු බොහොම සුලභව සොයා ගන්න පුළුවන්. මේක ගොඩක් වෙලාවට අස්වැන්න නෙලා ගැනීමෙන් පස්සේ පුච්චලා දාන එක තමයි කරන්නේ. ඒ නිසා පිදුරු අපට අපේ වගා මාධ්‍ය විදිහට බොහොම ලේසියෙන්ම පාවිච්චි කරන්න පුළුවන්. පළවෙනියටම අපි කළ යුත්තේ අපේ පිදුරු ටික අවුවේ දාලා හොඳින් වේලා ගන්න එක. ඊට පස්සේ මේ පිදුරු තඹ ගන්න ඕන. සාමාන්‍යයෙන් පැයක් එකහමාරක් විතර වෙලාවක් මේ පිදුරු හොඳින් තඹ ගන්න ඕන. ඉතින් මේ විදිහට අපි තඹගත්තු පිදුරු ලිපෙන් ඉවත් කරලා ටිකක් වෙලාවක් වතුර බේරෙන්න තියලා තියෙනවා. සාමාන්‍යයෙන් මේ පිදුරු වල වතුර ප්‍රමාණය 60%ක්වත් ඉවත් වෙන්න ඕන. ඊට පස්සේ අපට කරන්න තියෙන්නේ අපේ වගාමලු සකසා ගැනීම. වගාමලු සකසා ගැනීමේදී පොලිතින් බෑග් පාවිච්චි කරන්න පුළුවන්. නමුත් අපි වඩාත් පරිසර හිතකාමී විදිහට ඉවත දාන මෙන්න මේ වගේ ප්ලාස්ටික් බෝතල් පාවිච්චි කරලා මේ වැඩේ කරන්න පුළුවන්. මේ වගේ බෝතලයක් අරගෙන මේ විදිහට යටින් මේ කොටසක් කපලා ඉවත් කරලා ඊට පස්සේ බවුත් එකක් හරි රත් කරපු යකඩ ඇණයක් එහෙම නැත්නම් ඩ්‍රිල් එකක් වගේ එකක් ආධාරයෙන් මේ බෝතලේ වටේටම මේ විදිහට සිදුරු ඉද ගන්න ඕන. සාමාන්‍යයෙන් මේ සිදුරක විශ්කම්භය සෙන්ටිමීටර එකටත් වඩා වැඩි වුණාට කමක් නැහැ. ඊළඟට කරන්නේ බෝතලේ ඇතුළට මේ විදිහට පිදුරු ලේයර් එකක් අඩු කරගන්න එක. ඊළඟට අපට අවශ්‍ය වෙනවා බිම්මල් බීජ. මේ බිම්මල් බීජ සාමාන්‍යයෙන් බිම්මල් බීජ විකුණන ඕනම ස්ථානයකින් බොහොම සුළු මුදලකට මිලදී ගන්න පුළුවන්. දැන් අපි කලින් බෝතලය තුල අතුරගත්තු පිදුරු ලේයර් එක උඩින් බිම්මල් බීජ තට්ටුවක් දානවා. ඊළඟට නැවත පිදුරු තට්ටුවක් දානවා. නැවතත් ඒ මත බිම්මල් බීජ තට්ටුවක් විදිහට තැම්පත් කරනවා. නැවත පිදුරු තට්ටුවක්.
නැවත බිම්මල් බීජ තට්ටුවක්. මේ විදිහට බෝතලේ හොඳින් තද වෙලා පිරෙනකම්ම බිම්මල් බීජ සහ පිදුරු මේකට ඇතුළත් කරනවා. ඔබ මේ සඳහා පොලිතින් බෑග් පාවිච්චි කරනවා නම් ඒත් මේ විදිහටම කරන්න පුළුවන්. දැන් මේ විදිහට බෝතලය තුල සම්පූර්ණයෙන්ම පිදුරු පිරුණට පස්සේ මූඩිය වහගන්න ඕන. අපි යටින් කපලා ඉවත් කරපු කොටස එහෙම නැත්නම් අපි මූඩිය විදිහට භාවිතා කරන විශාල කොටස වහ ගැනීම කරන්න ඕන. මේ විදිහට බෝතල් කොටස් දෙක එකට තියලා ඔබට පුළුවන් සෙලෝ ටේප් ආධාරයෙන් මේක සම්පූර්ණයෙන්ම අලවලා එහෙට මෙහෙට වෙන එක වළක්වන්න. යටි පැත්තේ කපපු කොටස සම්පූර්ණයෙන්ම අලව ගත්තට පස්සේ අනිත් පැත්තේ මූඩිය ඇරලා ඒ පැත්තෙනුත් මේ විදිහට තව බිම්මල් බීජ ටිකක් ඇතුළත් කරන්න පුළුවන්. දැන් අපේ වගා බඳුන සම්පූර්ණයි. ඊළඟට කරන්න ඕන මේ විදිහට ඔබ වගා බඳුන් කිහිපයක් සකස් කර ගන්නවා නම් මේ වගා බඳුන් සියල්ල කරුවල ස්ථානයක තැම්පත් කරලා තියෙන එක. සාමාන්‍යයෙන් ඔබට මේකට කළු ඉටි කොලයක් පාවිච්චි කරලා මේ වගා බඳුන් වහන්නත් පුළුවන්. ඊළඟට දිනපතා උදේ හවස මේ වගා බඳුන් මතට දියර ඉසිනයකින් මේ විදිහට වතුර ස්ප්‍රේ කරන්න අමතක කරන්න එපා. ඒ මගින් ඔබගේ වගා බඳුන් වල බීජ ප්‍රරෝහණයට අවශ්‍ය කරන තෙතමනය නිශ්චිතව රඳවා ගන්න පුළුවන්. මේ විදිහට ඔබ වගා බඳුන් අඳුරු ස්ථානයක දින 15ක් පමණ එහෙම නැත්නම් සති 2ක් පමණ රඳවලා තියෙනකොට ඔබ මේ බෝතල් බඳෙහි ඇති කරන ලද සිදුරු වලින් ඉතා කුඩා බිම්මල් පොහොට්ටු එළියට එන්න පටන් ගන්නවා. මෙන්න මේ අවස්ථාවේදී ඔබට මේ බඳුන් සම්පූර්ණයෙන්ම නිරාවරණය කරන්න පුළුවන්. මේ වෙනකොට බඳුන් තුල දිලීරය හොඳින් වර්ධනය වෙලා තියෙනවා අපිට දැක ගන්න පුළුවන්. මෙහෙම සකස් කර ගන්නා ලද මේ බඳුන් වලින් ඔබගේ එදිනෙදා පරිභෝජනයට අවශ්‍ය කරන බිම්මල් නෙලා ගැනීම දිනපතා කරන්න පුළුවන්. මේ අතරෙදිත් මේ සඳහා උදේ හවස වතුර ස්ප්‍රේ කරන එක නම් අමතක කරන්න එපා. සාමාන්‍යයෙන් ඔබට 16 වෙනි දවසේ වගේ ඉඳලා ඉදිරියට මේ බිම්මල් නෙලීම කරන්න පුළුවන්. ඉතින් බිම්මල් කියන්නේ ප්‍රෝටීන් අණුන ආහාරයක්. ඒ වගේමයි මේ වෙනකොට රටේ පවතින උද්දමනකාරී තත්ත්වයක් එක්ක මස් මාළු පරිභෝජනය ටිකක් සුඛෝපභෝගී දෙයක් බවට පත් වෙලා තියෙන නිසා මේ විදිහට බිම්මල් වගා බඳුන් කිහිපයක් ඔබගේ නිවසෙත් හදාගත්තොත් ඔබගේ නිවසියන්ට අවශ්‍ය කරන එදිනෙදා ප්‍රෝටීන අවශ්‍යතාවය බිම්මල් මගින් සපුරා ගන්න ඔබට පුළුවන් වෙනවා. මේ වගේ බිම්මල් වගා බඳුන් 10ක් ඔබ සාමාන්‍යයෙන් ගෙදර හදාගත්තොත් ඔබට දවසකට ඇති වෙන බිම්මල් ප්‍රමාණය කිසිම ගැටලුවක් නැතුව නෙලා ගන්න පුළුවන්. ඉතින් මම ඔබට කලිනුත් කිව්වා වගේ මේ බිම්මල් භාවිතා කරලා අග එකතු කරන ලද නිෂ්පාදනයක් කරන තරුණයෙක් පහුගිය දවසක මට මුණ ගැහුණා. ඔහු බිම්මල් භාවිතා කරලා සොසේජස් නිෂ්පාදනය කරනවා. ඉතින් ඔහු සමග කරපු සම්මුඛ සාකච්ඡාවත් ඔහුගේ කර්මාන්ත ශාලාවේ නිෂ්පාදන ක්‍රියාවලිය සම්බන්ධව කරපු වීඩියෝවත් මීළඟ වීඩියෝ එකෙන් ඔබට බලා ගන්න පුළුවන්. ඒත් දැන් මම ඔබට ඔහුව මුණ ගස්සන්නම්. ඔහු ඔබට පොඩි ඉඟියක් සපයාවි කොහොමද බිම්මල් සොසේජ් එකක් හදාගන්නේ කියලා. ඒ පිළිබඳව වැඩිපුර විස්තර දැනගන්න ඕන නම් ඊළඟ වීඩියෝ එක බලන්න channel එකත් එක්ක රැඳිලා ඉන්න. අපිට පුළුවන් කඩේ වෙළඳ පොලේ තියෙන බිම්මල් අරගෙන ඒ බිම්මල් ප්‍රමාණයට බිම්මල් ටික හොඳින් සෝදලා ඊට පස්සේ ඒකේ වතුර මිරිකලා ඊට පස්සේ ඒක ස්ටීම් කරගෙන ඒ ස්ටීම් කරපු බිම්මල් හොඳට බ්ලෙන්ඩර් කරගන්න ඕන. ඒ බ්ලෙන්ඩර් කරන අතරතුරේ ඒකට කුළු බඩු කැමති විදියට ලුණු ඒ වගේම තමයි කඩල පිටි රස අණුව දමාගෙන ඉඟුරු සුදු ලුණු යොදාගෙන ඔබට පුළුවන් ඒක බිම්මල් සොසේජස් ඇඩ්ඩ විදියට හදාගෙන ඒක ස්ටීම් කරලා නැවත වාරයක් ඔබේ ආහාර වේලට එක් කරගන්න. ඔව් දිමුතු බොහොම ස්තුතියි. මොකද දැන් ওই වගේ දේවල් දන්න අය සාමාන්‍යයෙන් කියලා දෙන්නේ නැහැ. දිමුතු පොඩි ඉඟියක් දුන්නා කොහොමද මේ සොසේජ් එකක් හදන්නේ කියලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි Tamanට තියෙන සරල උපකරණ පාවිච්චි කරලා එහෙම නැත්නම් එදිනෙදා ගෙදරින් හොයාගන්න පුළුවන් දේවල් පාවිච්චි කරලා මේ බිම්මල් වගාවක් කරන්නේ. ඊට අමතරව ඔබට පොඩි ඉඟියකුත් ලැබෙන්න ඇති කොහොමද බිම්මල් සොසේජ් එකක් හදන්නේ කියලා. මේ බිම්මල් සොසේජ් හදන විදිය සම්බන්ධව වැඩිපුර විස්තරාත්මකව ඊළඟ වීඩියෝ එකෙන් අරන් එනවා. ඒ හින්දා channel එක subscribe කරලා ඊළඟ වීඩියෝ එක බලාගෙන ඉන්න. එහෙමනම් මම හිතනවා මේ වීඩියෝ එකනොත් මට ඔබගේ දැනුමට යමක් එකතු කරන්න පුළුවන් වුණා කියලා. ඉතින් මේ වගේ වටිනා වීඩියෝ එකක් එක්ක ඊළඟ දවසේ ඔබව හම්බෙන බලාපොරොත්තුවත් එක්ක අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. එහෙමනම් මම ගිහිල්ලා එන්නම්. මම
මధుර නානාකාර.